ඉතින් ඔයාට ඔයාගේ දුවෙක් පුතෙක් ඉන්නවා නම් ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරන. එහෙම නැත්නම් ඔයා කෙයා කරන ආදරය කරන ඕනම කෙනෙක් ඉන්නවා නම් ඔයාට ආරක්ෂා කරගන්න ඕන. එයාලම ස්මාර්ට් ටෙක්නොලොජි එක පාවිච්චි කරලා කොහොමද ආරක්ෂා කරගන්නේ කියන එක ගැන තමයි අද වීඩියෝ එක. ඉතින් ඔයාට ඕන නම් ඔයාගේ දුව පුතා වෙන්න පුළුවන්, මම අර කලින් කියපු විදිහට ඔයාගේ ආදරය කරන කෙනෙක් වෙන්න පුළුවන්, ඔයාගේ පවුලේ සමාජිකයෙක් වෙන්න පුළුවන්. ඕනම කෙනෙක් ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරනවා නම් එයා යන්නේ එන්නේ කොහෙද? කොයි වෙලාවට කොහෙටද ගියේ? ඊට පස්සේ යාගේ කන්ටැක්ට් ලිස්ට් එකේ ඉන්නේ කවුද? ඒ වගේම යා කෝල් කරන්නේ කාටද? වැඩිපුර මැසේජ් කරන්නේ කාටද? සෝෂල් මීඩියා වල මොනවද කරන්නේ? යා වෙබ් එකේ සර්ච් කරන්නේ මොනවද? කොටින්ම කියනවා නම් යා ෆෝන් එකෙන් කරන්නේ මොනවද කියන හැමදේම මොනිටර් කරන්න පුළුවන් විදිහක් තිබ්බොත් ඒක යාගේ ආරක්ෂාවට ගොඩක් වැදගත් වෙයි. ඉතින් මේක ආරක්ෂාකාරීව කෙනෙක්ව පරිස්සම් කරන්න වගේම මේක නීති විරෝධී විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ මම කතා කරන්න හදන්නේ ඔයාලා අහලත් ඇති parental control එකටත් එහා ගිය කෙනෙක්ගේ ෆෝන් එකක් මොනිටර් කරන්න පුළුවන් මෙතඩ් එකක් ගැන. ඉතින් මේ මෙතඩ් එක කිසිම වැරදි දෙයකට පාවිච්චි කරන්න එපා. කෙනෙක්ගේ ප්‍රයිවසි එක වයලේට් කරන්න පාවිච්චි කරන්න එපා. මේක ඩිමොන්ස්ට්‍රේෂන් එකක් විදිහට කරන්නේ කම්පැනි එකේ රික්වෙස්ට් එකක් අනුව. ඉතින් මේකෙන් මම කියලා දෙන්න හදන්නේ ඕනිම කෙනෙක්ගේ ෆෝන් එකක් කොහොමද මොනිටර් කරන්න කියලා ගෙදර ඉඳගෙනම ඔයාට ඔයාගේ කම්පියුටර් එකෙන් ඔයාගේ ෆෝන් එකේ හැමදේම ඔයාට මොනිටර් කරන්න පුළුවන් විදිහේ මෙතඩ් එකක් ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පළල තියෙන රතු පාට subscribe කියලා බටන් එකේ බටන් එක ක්ලික් කරලා මගේ channel එක subscribe කරන්න. එතකොට තමයි මම ඊළඟට අප්ලෝඩ් කරන වීඩියෝ එකත් ඔයාලට notification එකක් විදිහට එන්නේ. ඉතින් යමු අපි screen record එකට වැඩිපුර කතා කරන්නේ නැතුව කොහොමද මේ වැඩේ කරන්න කියලා බලන්න. ඉතින් මම කියපු හැමදේම කරන software එක තමයි FamiGuard කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ FamiGuard කියන software එකේ versions කීපයක්ම තියෙනවා. Android වලට, iOS වලට වෙනම WhatsApp මොන්ට කරන්න සහ FamiGuard කියලා වෙනම software එකක් තියෙනවා. ඉතින් මෙතනින් අද මම කතා කරන්න හදන්නේ Android phone වලට මේක කොහොමද install කරගන්න කියලා. iOS වලටත් ඔය process එක අර phone එකට දාන process එක තමයි චුට්ටක් වෙනස් වෙන්නේ. ඊටු හැමදේම මේ වගේම. ඉතින් software එක install කරන්න කලින් මේකේ තියෙන පහසුකම් මොනවද කියලා ඔයා දැනගෙන ඉන්න එපා. ඉතින් ඉස්සෙල්ලාම මේකේ ඩිමෝ එකක් තියෙනවා try කරන්න. අපි ඩිමෝ එක try කරලා බලමු මොන වගේද මේකේ තියෙන පහසුකම් මොන වගේවද අපිට හම්බ වෙන්නේ කියලා. ඉතින් ඩිමෝ එක try කරන්න ගියාම ඔයාට මෙන්න මේ වගේ dashboard එකක් තමයි හම්බ වෙන්නේ. ඉතින් මේකට ඔයාට ඔයාගේ කම්පියුටර් එකෙන් එහෙම නැත්නම් ෆෝන් එකෙන්ම log වෙන්න පුළුවන්. දැන් ඔයා තමයි track කරන කෙනා. ඔයා කාගේ හරි ෆෝන් එකකට target ෆෝන් එකකට මේ FamiGuard ලගේ app එක දාලා ඔයා තමයි track කරන්නේ. ඉතින් බලන්න ඉස්සලාම අපේ account එකේ detail පෙන්නනවා. අපි මේ 1 year plan එකක් කරන් තියෙනවා වගේ. ඊට පස්සේ අදාළ ෆෝන් එකේ මොඩල් එක, ඒකේ බැටරි level එක, GPS on කරලාද තියෙන්නේ සහ OS version එක වගේ ඒකේ details පෙන්නනවා. ඊට අමතරව මුලින්ම අපිට බලා ගන්න පුළුවන් දේවල් තමයි යා වැඩිපුරම කෝල් කරලා තියෙන්නේ කාටද කියලා. මේ ඩේවිඩ්ට 4 පාරක් කෝල් කරලා දෙනවා. ඊට පස්සේ ස්කිප් පිටාට 3 පාරක්. මේ දැන් ඩිමෝ එකක් ඉඳ මේ 3 පාරක්. ඊට පස්සේ එන්නේ details එක බලාගත්තා. ඊට පස්සේ last known location එක විදිහට මෙතන map එක load වෙලා නැහැ මොකක් හරි හේතුවක් හින්දා. නැත්තම් map එකේම ගානට පෙන්නනවා කොතනද ඉන්නේ අපි කියලා. ඒක හැම වෙලේම අපිට අප්ඩේට් කරලා බලා ගන්න පුළුවන් මේ ෆෝන් එක අයිති කෙනා දැන් කොතනද ඉන්නේ, ෆෝන් එක කොතනද තියෙන්නේ කියලා. ඒ මුලින්ම දේවල්. ඊට පස්සේ phone files කියන එක යටතේ අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා call logs. කාටද call අරන් තියෙන්නේ? කොච්චර වෙලා කතා කරලා තියෙනවද කියන ඒවා. ඊට පස්සේ මිස් කෝල් ඇවිල්ලා තියෙන කාගෙන් කවුද එයාට කෝල් අරගෙන තියෙන වගේ සියලුම දේවල් අපිට බලන්න පුළුවන් ඩියුරේෂන් එකත් එක්ක. ඊට පස්සේ මැසේජ් වලට ගියොත් කවුද මැසේජ් කරලා තියෙන්නේ, මොනවද මැසේජ් කරලා තියෙන්නේ, මේ සියලුම chat අපිට කියවන්න පුළුවන්කමක් තියෙනවා remotely. ඊට පස්සේ contacts වල කවුද save කරන් ඉන්නේ, ඒගොල්ලන්ගේ details මොනවද කියලා. ඊට පස්සේ browser history එක, එයා ෆෝන් එක හරහා කොහෙටද ගිහිල්ලා තියෙන්නේ, යාගේ browser එකෙන් එයා ගිහිල්ලා තියෙන web pages මොනවද search කරලා තියෙන්නේ කියන එක. ඊට පස්සේ photos කියන section එක හරහා අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා යාගේ ෆෝන් එක ඇතුලේ තියෙන photos මොනවද. ඊට පස්සේ video preview එක හරහා යාගේ ෆෝන් එකේ දැනට එයා record කරගෙන තියෙන videos මොනවද කියන එක. ඊට පස්සේ app activity කියන එක through ගියොත් එහෙම එයා මොනවද පාවිච්චි කරලා තියෙන apps, ඒ කියන්නේ මොන වගේ app ගැනද එයා install කරගෙන ඉන්නේ මොනවද, මේ එයා දැනට install කරන් ඉන්න app මොනවද. ඊට පස්සේ keylog එක හරහා අපිට බලන්න පුළුවන් එයා Chrome එකේ type කරන්නේ මොනවද, එහෙම නැත්නම් තියෙන වෙන app එකක type කරන්නේ මොනවද. ඊට පස්සේ calendar එකේ මොනවද එයා save කරගෙන තියෙන්නේ
කැලෙන්ඩර් එකේ යාගේ ඩීටේල්ස් ඔක්කොම බලන්න පුළුවන්. ඊට පස්සේ විශේෂම දේ තමයි ලොකේෂන් ට්‍රැකින් එක යටතේ ලොකේෂන්ස් අපිට බලන්න පුළුවන්. එයා දැනට ඉන්න ලොකේෂන් එක පෙන්වනවා මෙතන මැප් එක ලෝඩ් වෙන්න ඕනි මම දන්නේ නැහැ හේතුව ඇයි ලෝඩ් වෙලා නැත්තේ කියලා සමහර විට මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ප්‍රශ්නද දන්නේ නැහැ. ඊට අමතරව එයා මීට කලින් හිටපු තැන්වල කෙලින්ම මැප් එකේම පෙන්වනවා මෙන්න මේ වෙලාවට මෙතන හිටියා කියලා මැප් view එක through මේක ක්ලික් කරාම Google map එකේම open වෙනවා මෙන්න මේ වෙලාවේ මෙන්න මෙතන තමයි ඉඳලා තියෙන්නේ මේ වෙලාවත් එක්කම පෙන්වනවා මේ 2021 මේ ඩිමෝ එකක් ඉඳලා පෙන්වන්නේ මේ 1/8 වෙනිදා 14:20යි තප්පර 37 වෙද්දි මෙතන ඉඳලා තියෙනවා. ඊට පස්සේ 1/28 වෙනිදා 12ට මෙන්න මේ කියන ලොකේෂන් එකේ ඉඳලා තියෙනවා කියලා අදාළ ලොකේෂන් එක කෙලින්ම Google map එකේම පෙන්වනවා අපිට වෙන බලන්න දෙයක් නැහැ ෆෝන් එකේ එතනමයි තිබ්බේ කියලා මෙතෙන්ටත් Google map එක ලෝඩ් වෙනවා මේ දැන් කරන්ට් ලොකේෂන් එක මේ පෙන්වන්නේ මේක දැන් මේ වෙලාවේ පෙන්වන්නේ නැහැ ඉදන්නේ නැහැ ඊට පස්සේ ජියෝ ෆෙන්ස් එක කරා අපිට පුළුවන්කමක් තියෙනවා පොඩි ලොක් එකක් වගේ එකක් දාන්න. ඒ කියන්නේ ෆෝන් එක යම්කිසි හිතන්නකෝ යාගේ ගෙදර කියලා නැත්නම් ඉස්කෝලේ කියලා එහෙම නැත්නම් වෙන කොහේ ඔෆිස් එක කියලා. ඒ ඔෆිස් එක ඇතුළට ගියේ කොයි වෙලාවටද? ඒකට ගියාම අපිට නොටිෆිකේෂන් එකක් එනවා අපි ට්‍රැක් කරන එකට මෙන්න ඇතුළට ගියා. එතනින් එළියට ගියා නම් ඒ ගියේ කොයි වෙලාවටද කියලා ලොකේෂන් එක through අපිට පොඩි නොටිෆිකේෂන් එකක් එන්න පොඩි බැරියර් එකක් දාලා තියාගන්න පුළුවන්කමක් තියෙනවා. ඊට පස්සේ Wi-Fi log එක හරහා එයා කනෙක්ට් කරලා තියෙන Wi-Fi networks මොනවද කියලා අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මෙන්න මේ දවසේ මෙන්න මේ වෙලාවට මෙන්න මේ ඇඩ්‍රස් එකේ තියෙන Wi-Fi location එකට කනෙක්ට් වුණා කියලා. ඊට පස්සේ screenshots ගන්න පුළුවන්. එයා දන්නේවත් නැති වෙන්නේ එයාගේ ෆෝන් එකේ එයා මොනවද සර්ච් කරන්න කියලා. screenshots ඔයාලට ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒවා ඊට පස්සේ බලන්න පුළුවන්කමක් තියෙනවා. ඕන වෙලාවක මේ take a screenshot කියලා දෙන්න විතරයි දෙන්නේ. ෆෝන් එකේ screenshot එකක් අරන් මෙතනට අප්ලෝඩ් වෙනවා. ඊට පස්සේ ෆොටෝස් ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඒක විශේෂ පහසුකමක්. එයාගේ ෆෝන් එකේ කැමරාවෙන් එයා දන්නේ නැතුව රෙකෝඩ් ගන්න පුළුවන්කමක් තියෙනවා. ෆෝන් එකෙන් කෙලිම ෂූට් කරන්න පුළුවන් ෆ්‍රන්ට් කැම් එක හෝ බැක් කැම් එකට මාරු කරලා කෙලිම ෂූට් කරන්න පුළුවන්කමක් තියෙනවා. ෆොටෝ එකක් ගන්න පුළුවන්. එයාගේ දැනුමක් නැතුව ඒ ෆෝන් එක through. ඉතින් මෙන්න මේ සියලු පහසුකම් හම්බ වෙනවා. මෙන්න මේ software එක ඔයා purchase කරලා එයා දාලා ටාගට් ෆෝන් එකට මේක ඉන්ස්ටෝල් කළොත් ඉතින් ඒ වැඩේ කරන්නේ කොහොමද කියලා මම යන්න my products කියන එකට යන්න. ඉතින් මෙතනට ගියාට පස්සේ ඔයා ගන්න ඕනි මෙන්න මේකනේ. මේ software එක ඔයාලට purchase කරන්න වෙනවා. ඉතින් මේ purchase කරන්න ඔයා sign up කියන එකට ගිහිල්ලා account එකක් හදාගෙන අදාළ subscription එක තෝරලා ඔයාලට පුළුවන්කමක් තියෙනවා account එකට log වෙන්න. ඉතින් මම මේ විදිහට දැන් account එකක් හදාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති ඒ account එකේ මම අරගෙන තිනවා FamiGuard Pro for Android කියන එක not set කියලා පෙන්නන්නේ. මේ කියන්නේ මේක තාම set කරලා නැහැ කියලා. ඉතින් මෙන්න මේම set කරන්නයි ඕනි 1 month plan එකක් මම මේ විදිහට අරගෙන තිනවා 2023 අප්‍රේල් මාසේ 30 වෙනිදා මේක expire වෙනවා. ආට ඕන නම් මේක renew කරගන්න පුළුවන් දිගින් දිගටම එක මාසයක් අරගෙන බලලා. ඉතින් මෙන්න මෙතන තියෙනවා අපි set කරන්නේ කොහොමද කියලා setup guide කියලා එකක්. ඉතින් setup guide කියන එකට ගියාම ඉස්සෙල්ලාම අපිට පෙන්නනවා an. මෙන්න මේකට ගිහිල්ලා app එක download කරන්න කියලා. ඉතින් මේ වැඩේ කරන්න ඔයා යන්න ඕනි අර target phone එකට. එයාගේ phone එක අතට ගන්න ඕනි මේ වැඩේ කරන්න නම්. ඉතින් මේක තියෙන parental control වලට ඔයාගේ දරුවෙක්ගේ ආරක්ෂාවට එහෙම නැත්නම් ඔයා ආදරය කරන කෙනෙක්ගේ එහෙම නැත්නම් ඔයාගේ ඕනම කෙනෙක්ගේ ආරක්ෂාවටයි මේක පාවිච්චි කරන්න තියෙන්නේ. මේක නීති විරෝධී දේවල් වලට පාවිච්චි කරන්න එපා. මම කිසිම වගකීමක් ගන්නෙ නෑ. එහෙම දෙයකට පාවිච්චි කළොත් ඉතින් මම මේ ඩිමොන්ස්ට්‍රේෂන් එකක් විතරයි කරන්නේ මේ කම්පැනි රික්වෙස්ට් එකට අනුව. ඉතින් මෙන්න මේ ලින්ක් එකට තමයි ඔයා යන්න ඕනේ. ඉතින් මේක ටයිප් කරලා මේ ලින්ක් එකට යන්න ඕනේ. ඉතින් මෙතන තියෙන්නේ an.famiguardapp.com කියලානේ. ඉතින් ඔන්න මම දැන් අදාළ වෙබ් එකට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒකට ගියාම slide right to download කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේම right එකට slide කරගෙන යන්න ඕනේ. ඉතින් එතකොට අපිට පේනවා file might be harmful කියලා පොඩි APK එකක් download කරන්නද කියලා. ඉතින් මෙතෙන්දී ඔයා download anyway කියන එක අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා APK එකක් download වුණා. ඉතින් මෙන්න මේ APK එක ඔයා ඉන්ස්ටෝල් කරන්න ඕනේ. ඉතින් ඉන්ස්ටෝල් කරන්න ගියාට පස්සේ අපෙන් අහනවා මොකක් කරාද ඉන්ස්ටෝල් කරන්න කියලා. ඉතින් මෙන්න මෙතන package installer එක හරහා just one කියන එක දුන්නාම හරි. ඉතින් අපිට පෙන්වන්නේ system update service කියලා එකක් install වෙන්න හදනවා කියලා. ඉතින් සමහර වෙලාවට මෙතෙන්දී ඔයාලට කියයි මෙන්න මේ screen එකේ ඔයාලට options පෙන්නනවා. මේකේ අපි අර කලින් ගියකට ගියාම මේ කොහොමද මේකේ අර සමහර වෙලාවට safety mode එකක් කරා Google එකෙන් අපිට මේක install කරන්න දෙන්නේ නැහැ. මොකද අපි Play Store එකෙන් ගත්ත app එකක් නොවන හින්දා. ඉතින් ඒ වෙලාවට ඔයා trusted source එකකින් නොවන ඒවා මේ install කරන්න දෙන්න කියලා ඒක ඔයා off කරගන්න ඕනේ මේ service එක. ඉතින් ඊට පස්සේ install කියන එක දුන්නාට පස්සේ මෙන්න මෙතන මේ කියනවා app from unknown location එකක් install කරන්නද කියලා. ඉතින් මෙතන install anyway කියන එක දෙන්න. ඊට පස්සේ system update service එක install වුණා කියන open කියන එක දෙන්න. open කියන එක දුන්නාට පස්සේ මේකේ user agreement එක වගේ දේවල් තියෙනවා. ඉතින් ඒකට agree වෙන්න. agree වෙලා ඔයා අර account එකක් හැදුවානේ කම්පියුටරෙන් ගිහිල්ලා.
අන්නේ කම්පියුටරෙන්ගේ account එකේ user name එක කියන්නේ ඔයා ඒකට පාවිච්චි කරපු email එක සහ password එක මෙතනට දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට තියෙන sign in කියන එක ක්ලික් කරන්න. එතකොට sign in වෙනවා බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඊට පස්සේ activate accessibility දෙන්න කියනවා. ඊට පස්සේ activate කරන්න කියන app supervision කියන එක. ඊට පස්සේ activate notification access, activate administration access කියලා මෙන්න මේ access ටික දෙන්න කියලා කියනවා. ඉතින් got it කියලා දීලා මේ අහනේවට ඔක්කොටම appear on the top කියන එකට දෙන්න ඕනේ. ඉතින් එතකොට මතක තියාගන්න app එකේ නම තමයි system update service. ඉතින් ඒක හොයාගෙන යන්න ඕනේ ඔයා. ඊට පස්සේ settings වල තියෙනවා battery optimization කියලා setting එක. battery optimize කරනවා use වෙන්නේ නැති වෙලාවට. ඉතින් battery කියන එකට ගිහිල්ලා අන්න එතන unrestricted කියලා දෙන්න ඕනේ. මේ Samsung වල settings මීට වඩා වෙනස් වෙන්න පුළුවන්. ඔයාගේ Oppo වගේ ෆෝන් එකක් තියෙනවා නම් ඒකට දාලා settings කොහොමද හදා ගන්න ඕන කියලා අර අපි ලොගුනේ කලින් කම්පියුටරෙන් අන්න එතන පෙන්නනවා. ඉතින් ඔය ටික ඔක්කොම දීලා ආයිත් අපි app එකට ගියාට පස්සේ ඊට පස්සේ location all the time access කරන්න කියන. ඉතින් ඒකටත් ගිහිල්ලා ඉවරලා මෙන්න මෙතන permissions වලට ගිහිල්ලා location කියලා එකක් තියෙනවානේ. එන්නේ location කියන එක all the time කියන එක දෙන්න ඕනේ. එහෙම නැත්නම් අපිට හොයන්න බෑ. ඊට පස්සේ start monitoring කියන එක දෙන්න තියෙන්නේ. දැන් වැඩේ හරි. දැන් ඔයා බලන්න ඔයාගේ මේ app ටික අතරේ කොහේ හෙව්වත් FamiGuard Pro කියලා එකක් ඔයාට හොයන්න නැහැ. ඒ app එක කෙලින්ම hide වෙනවා. ඒක අර system update service කියලා තියෙන. ඉතින් මේක කවුරු බැලුවත් system update service කියන එක disable කරන්නේ නැහැ නේ. ඉතින් වැඩේ හරි. ඊට පස්සේ එන්න ආයෙ ඔයාගේ control panel එකට ආපුවා. ඒක ඔයාගේ phone එකේ හරි computer එකේ තියෙන්නේ. ඊට පස්සේ වැඩ ටික ඔක්කොම කරලා මෙතන තියෙන setup ටික මේ මම අර කලින් පෙන්නුවේ. ඊට පස්සේ verify setup කියන එක දෙන්න. ඔන්න හරි. දැන් මගේ ෆෝන් එක තමයි මම දාගෙන තියෙන්නේ මේ. පේනවනේ? දැන් පෙන්නනවා මගේ ෆෝන් එකේ මේ තියෙන ඊමේල් එක මොකද්ද? මගේ plan එක මොකද්ද? auto renewal disable. Samsung S10 5G එකක් තියෙන්නේ. Samsung OS එක 12, device එක online, battery 14යි තියෙන්නේ, GPS on, Wi-Fi on. ඊට පස්සේ last known location එක මෙන්න මෙතන මේ. මම දැන් ඉන්නේ කහවත්තේ අපේ ගෙදර මේ ශ්‍රී ලංකා රත්නපුර කහවත්තේ දින වැඩිපුරම කෝල් කරලා තියෙන නිර්මාණයට. ඊට පස්සේ වාසනා ෆර්නිචර් මොරටුව කියන එකට කෝල් කරලා තියෙන. මේ කෝල් කරලා නෙමෙයි මේගොල්ලෝ මට කෝල් කරලා. ඊට පස්සේ මං කාටද වැඩිපුර මැසේජ් කරලා තියෙන්නේ? මගේ යාළුවෙක් ඉන්න උදාර කියලා එයාට තමයි වැඩිපුර මැසේජ් කරලා දෙන්නේ. ඊට අමතරව HNB එකෙන් තමයි මට මැසේජ් කරලා තියෙන්නේ. ඊට පස්සේ මගේ ඉතුරු දේවල් අපි බලන්න ගියොත් එම ලොකේෂන් ට්‍රැකින් වලට යන්කෝ. මේ ලොකේෂන් ට්‍රැකින් වලට ගියොත් මම දැන් ඉන්න තැන පෙන්නනවා. ඒක මැප් එකේම කෙලින් පෙන්නනවා. මේ දැන් මේ ඇක්චුවල් එකක්නේ. මෙතනට ගියාට පස්සේ අපිට බලත හැකි මේ මැප් එකේ කෙලින්ම පෙන්නනවා මම මෙන්න මෙතන තමයි ඉන්නේ කියලා. ඊට පස්සේ Wi-Fi log එකට ගියොත් එම Wi-Fi වලින් මම fiber කියන Wi-Fi network එකට කනෙක්ට් ලයින් එක රත්නපුර කහවත්තේ තමයි තියෙන්නේ. capture screenshot කියන එකට යන්කෝ. ගිහිල්ලා එකක් අරගෙන බලමු. දැන් උදාහරණයක් විදිහට මම ෆෝන් එකෙන් යනවා YouTube එකට. YouTube එකට ගිහලා මම දැන් YouTube එක බල ඉන්නේ. මම අකර වීඩියෝ එකක් බලනවා කියන්නකෝ. ඔන්න දැන් පොල්කටු බෝම්බ මොටයි මැෂිම පොල්කටු බොම්බයි මොටයි මැෂිම කියලා වීඩියෝ එකක් තියෙනවා. ඕක තමයි මම දැන් දාගෙන ඉන්නේ. ඉතින් මෙතනින් මම ස්ක්‍රීන්ෂොට් කියලා ගියොත් එimhe දැන් කෙලින්ම මගේ මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්නවා. රයිට් මේ අර පොල්කටු බොම්බයි මොටයි මැෂිමේ කෙලින්ම ස්ක්‍රීන්ෂොට් එකක් තියෙනවා. ඉතින් මේ විදිහට කරන ඕනම දෙයක ස්ක්‍රීන්ෂොට් එකක් ගත්තා. ඉතින් ඊට පස්සේ ටේක් ෆොටෝස් වලත් ඔය විදිහමයි රෙකෝඩ් කෝල්ස් වලත් ඔය විදිහමයි. ඉතින් මෙන්න මේ විදිහට තමයි FamiGuard එකෙන් වැඩ ගන්නෙ. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. මම හිතනවා වීඩියෝ එක බලුවා නම් දැන් ඔයාලට පැහැදිලි අයිඩියා එකක් ඇති මේ FamiGuard app එක through කොහොමද කෙනෙක්ව මොනිටර් කරන්න කියන එක සම්බන්ධයෙන්. ඉතින් ආයෙත් තවක් කියන්න තියෙන්නේ මේ app එක ඩිසයින් කරලා තියෙන්නේ ඔයාට කෙනෙක්ව ආරක්ෂා කරගන්න. එයා කොහෙටද යන්නේ කියලා එයාව පරිස්සම් කරන්න. ඉතින් ඔයාගේ දරුවෙක් වෙන්න පුළුවන්, ආදරය කරන කෙනෙක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ කෙනෙක්ගේ පර්මිෂන් එකක් ඇතුව විතරක් එයාගේ ෆෝන් එකට මේ app එක දාන්න. එයාරන කෙනෙක්ගේ ප්‍රයිවසි එක වයලේට් කරන්න මේක පාවිච්චි කරන්න එපා. ඒ වගේ කිසිම දෙයකට මම වග කියන්නේ නැහැ. මම කළේ ඩිමොන්ස්ට්‍රේෂන් එකක් විතරයි. ඒ වගේම කියන්න ඕනි ඔයාලට සැකයක් තියෙනවා නම් කවුරු හරි මේ වගේ එකක් ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා ඇති කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පුංචි දෙයක්. ඒ කියන්නේ මේ app එක පොඩි ට්‍රික් එකක් පාවිච්චි කරනවා. ඒ ට්‍රික් එක තමයි ඒ app එකේ නමින් පෙන්නන්නේ නෑ. app එකේ නමින් පෙන්නොත් අපිට ටක් ගාලා ගිහලා uninstall කරත් යාගිනේ. දැන් ඔයා දකින්නද ඩිමොන්ස්ට්‍රේෂන් එකේදී එයා පෙන්නුවේ system update service කියලා. Android icon එකත් එක්ක system update service. ඉතින් එතකොට අපි කවදාවත් ඒ වගේ එකක් uninstall කරන්න යන්නේ නෑනේ. system update service කියලා එකක් තිබ්බා. අපි දැන් අපේ Android system එකට දාලා කියලා Android icon එකත් එක්කම. හැබැයි system update service කියලා app එකක් install වෙන්නේ නෑ. ඔයාගේ phone එකට කවදාවත් ඒක Android system එකෙන් automatically සිද්ධ කරන දෙයක්. ඉතින් ඒකින්ද Android services කියලා වෙනම app එකක් තියෙනවා නා. ඒ වගේම system update service කියලා ඔය වගේ app එකක් තියෙනවා නම් එයාලා default හදලා තියෙන icon එකක් පෙන්නන්නේ නෑ. දැන් මම කලින් පෙන්නුවේ කිසිම icon එකක් නෑ. ඔයාගේ phone එකේ run වෙන app වලට වෙනමම යන්න ඕනේ.
රන් වෙන apps වලට ගියාම මේ apps ඇතුලේ තියෙනවා නම් සියලුම permission හම්බෙච්ච කැමරාවට location වලට ඊට පස්සේ අනිත් සියලු දේවල් වලට administrative access හම්බෙච්ච වෙනමම app එකක් තියෙනවා නම් සහ ඒක uninstall කරන්නත් පුළුවන් නම් දැන් උදාහරණයක් විදිහට system update service කියන එක අපිට uninstall කරන්න බෑ uninstall කරන්නත් පුළුවන් නම් අන්න ඒක ඔයාව මොනිටර් කරන්න දාපු app එකක්. ඉතින් ඒකින්ද අද මේ යන්න ඔයාගේ ෆෝන් එකේ settings වලට ගිහලා බලන්න ඒකේ තියෙන විදිහට system update service වගේ uninstall කරන්න පුළුවන් සියලුම permission හම්බෙච්ච app එකක්. අන්න ඒක uninstall කරලා දාන්න. එතනින් පස්සේ ඔයාව මොනිටර් කරන්න බෑ කාටවත්. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ වලට. තවත් මේ වගේ වීඩියෝස් බලන්න පල්ලෙහා තියෙන රතු පාට subscribe කියලා බටන් එක. ඒ බටන් එක ක්ලික් කරලා channel එක subscribe කරගෙන යන්න. ඉතින් එහෙනම් තවත් වීඩියෝයක් කරගෙන ඉක්මනට එන්න.